සුවපත් වෙත්වා. හොඳයි, මෛත්‍රී සම්බන්ධව කෙටි දේශනාවක් ආරම්භ කරන්න ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් අපිට අවසර ලැබේවා. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ වරහතෝ සම්මා සම්බුද්දස්ස. මෙත්තාය භික්ඛවේ චේතෝ විමුත්තියා ආසේවිතාය භාවිතාය බහුලී කතාය යානි කතාය වත්ථු කතාය අනුට්ඨිතාය ಪರಿචිතාය සුසමාරද්ධායාති. වැඩම වදාළ අතිගෞරවනීය මහා නායක ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි. ඓතිහාසික ජේතවනාරාම විහාරාධිකාරී ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි. ඒ වගේම ඓතිහාසික අටමස්ථානාධිපති ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ වර ප්‍රමුඛ ගෞරවනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ඒ වගේම මේ මහා මෛත්‍රී දිනය වෙනුවෙන් අපිට ආරාධනා කොට වදාළ අපේ ගෞරවනීය විමලරතන නායක ස්වාමීන් වහන්සේ, සන්ත බෝධි නායක ස්වාමීන් වහන්සේ ඇතුළු ගෞරවනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ඒ වගේම මහා මෛත්‍රී දිනය වෙනුවෙන් අනුශාසනා කරමින් සම්බුද්ධ පූජාවන් පවත්වමින් සම්බුද්ධ ශාසනයට අති විශාල සේවාවක් සිදු කරන බෞද්ධ මාධ්‍ය ජාලයේ සභාපති අපේ කල්‍යාණ මිත්‍ර බොරලන්දේ වජිරඥාන නායක ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. වැඩම වදාළ සියලු මහා සංඝරත්නයෙන් අවසරයි. ශ්‍රද්ධාවන්ත සිල් මෑණිවරුනි, ශ්‍රද්ධාවන්ත පින්වත්නි,